සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ සියලු දෙනාම ඔරටෙක් SL YouTube channel එකට. මම අද කියලා දෙන්නේ කොහොමද මෙන්න මේ user friendly interface එකක් තියෙන අපිට වීඩියෝ එඩිට් කරන්න ගන්න පුළුවන් CapCut කියන app එක ඔයගොල්ලන්ගේ ෆෝන් එකට ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න කියලා. මුලින්ම ඔයගොල්ලෝ කරන්න ඕන ඔයගොල්ලන්ගේ ෆෝන් එක Android phone එකක් නම් යන්න Play Store එකට, ඔයගොල්ලන්ගේ ෆෝන් එක Apple phone එකක් නම් යන්න App Store එකට. මම මෙන්න මේ විදිහට මේ සර්ච් බාර් එකේ සර්ච් කරනවා Play Store කියලා. එතකොට මේ එන ඇප් එක මම ඕපන් කරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මෙතන තියෙන සර්ච් බාර් එකට යන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන සර්ච් බාර් එක උඩට ගිහිල්ලා CapCut කියලා සර්ච් කරන්න. ඊට පස්සේ එන්ටර් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මේ Easy Cut Video Editor, ඒ වගේම CapCut Photo and Video Editor කියලා මෙන්න මේ වගේ ලාංඡනයක් තියෙන ඇප් එක තමයි ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න ඕන. මම මේක ඩවුන්ලෝඩ් කරලා හන්ද මට මෙතන අප්ඩේට් කියලා තියෙනවා. ඔයගොල්ලෝ මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඔයගොල්ලෝ මේක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයගොල්ලෝ ඒක ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ මීඩියා වලට එහෙම ඇග්‍රී දෙන්න ආවි. ඒවට ඇග්‍රී දීලා කන්ටිනියු දෙන්න. එතකොට ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මේකට තමයි අපි කියන්නේ CapCut එකේ welcome screen එක කියලා. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතන new video කියන එක ක්ලික් කරලා ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ තියෙන වීඩියෝ සිලෙක්ට් කරලා මෙන්න මේ විදිහට එඩිට් කරන්න ගන්න. මම ෆෝන් එකෙන් වගේම ලැප්ටොප් එකකින් හරි ඩෙස්ක්ටොප් එකකින් හරි වීඩියෝ එඩිට් කරන්නේ කොහොමද CapCut ගැන මම වීඩියෝ සීරීස් එකක් කරනවා. ඒකේ පළවෙනි වීඩියෝ එකේ ලින්ක් එක මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයගොල්ලෝ සියලු දෙනාටම බොහොම ස්තුතියි.